විරාමයෙන් අනතුරුව ඔබ නැවතත් ආදරණීය ජීවිතයත් සමගයි තවත් විශේෂාංගයක් සමගයි එකතු වෙන්නේ. ඉතින් බොහෝ වෙලාවට තාරුණ්‍ය ගැන කතා කරොත් තාරුණ්‍ය මේ නිර්මාණකරණයට එළඹෙන ප්‍රමාණය අඩුයි. විශේෂයෙන් අලුත් නිර්මාණයක් කරන්න පොත්පත් කියවන ප්‍රමාණය අඩුයි. හැබැයි අද දවසේ අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ මේ පොත් රචනා කිරීම, කවි ලිවීම, මේ දේවල් එක්ක වැඩි කාලයක් ගත කරන කෙනෙක්. ඉතින් අද දවසේ තාරුණ්‍ය, විශේෂයෙන් තාරුණ්‍ය. ඉතින් අද දවසේ අපි ඔහුව සම්බන්ධ කරගත්ත ඔහුගේ නිර්මාණයන් පිළිබඳව සාකච්ඡා කරන්න. ඒත් එක්කම ඔහුගේ නිර්මාණයක තියෙනවා ඔහු ලස්සනට හඳුන්වා දීලා තියෙනවා. මට හිතුණා ඒකෙන් පදපෙළි ටිකක් කිව්වොත් හොඳයි කියලා. ඒකේ මෙහෙම තියෙනවා. ඉස්සරහා ඇතැම් කවි ඇති ඔබට කියවන්න, ඒ අතර රිදෙන කවි ඇති ඔබව හඬවන්න. තවත් කවි ඇති ඒවා මට බැනුම් අහගන්න. ඉතින් ආරාධනා කොඳු කෙලින් කරගන්න. ඉතින් අද අපි ඔහුව තමයි සම්බන්ධ කරගත්තේ. අපි ඔහුගෙන් මහමු ඔහු ගැන. ඉතින් කතා කර මුලින්ම අපි ඔහු අඳරගෙනම ආයුබෝවන් සුබදාසක් කියලා මුලින්ම පිළිගන්නවා. අපි මුලින්ම ඔබ මේ නිර්මාණකරණයට එළඹෙන්නේ මොන වගේ පෞල් පසුබිමකද ඔබ ගැන කතා කරමු. මගේ විෂය වෙන්නේ සිංහල අධ්‍යයනය හෝ ඒ වගේ භාෂාවට බරදයක් නෙමෙයි. මගේ විෂය වෙන්නේ මනෝවිද්‍යාව. එතකොට මගේ වෘත්තිය වෙන්නේ මනෝ උපදේශන කටයුතු. එතකොට කොවිඩ් කාලේ, අර බොහෝ අයට කොවිඩ් කාලය කියන්නේ අවාසනාවන්ත කාලයක් වෙනවානේ. ඒ වගේම වාසනාවක් කරගත්ත පිරිසකුත් ඉන්නා ඒ අතර. මාත් ඒ අතරින් කෙනෙක්. අර කොවිඩ් කාලේ කරන්න දෙයක් නැතුව ඉඳද්දි තමයි ලිවීම කියන දෙයට පිවිසෙන්නේ. ඒ අතර තමයි පළවෙනි නවකතාව ලියවෙන්නේ. ඒක නවකතාවක්. දෙවනිට ලියවෙන්නේත් නවකතාවක්. ඒ කොවිඩ් කාලේ, දෙකම වෙන්නේ කොවිඩ් කාලේ. ඊට පස්සේ තමයි ඔය අපි දැන් කතා වෙන රූපවතරණ කෘතියට එන්නේ. පිවිසෙන්නේ කාව්‍යකරණය සහ ග්‍රන්ථකරණය කියන එකට කොවිඩ් කාලයේ ආරම්භයත් එක්ක. එතකොට ඔබ දැන් මේ නිර්මාණකරණයට පිවිසෙනවත් එක්කම ඔබට කියන්නේ කවිය. කවිය ඔබට දැනෙන්නේ කොහොමද? කවිය සහ ගීතය. දැන් ගොඩක් වෙලාවට මම දකින විදිහට නිර්මාණයක් එනකොට නිර්මාණයක් නිර්මාණය කරන්න බොහෝ වෙලාවට තමන් ලද අත්දැකීමක්, නැත්නම් අනුන් ලද අත්දැකීමක්, නැත්නම් ඇසූ පිරූ තැනකින් තමන් ලද අත්දැකීමක්. මේ දේවලුත් එක්ක ගොඩක් වෙලාවට නිර්මාණයක් කියවනකොට අපිට දැනෙනවා මේ නිර්මාණය අපිටම ලිව්වා වගේ, මේ කවිය මටමද කියන්නේ, එහෙම දැනෙනවා. එතකොට මෙහෙම කවිය ගීතය සමීප වෙන්නේ අපේ ජීවිතවලට කොහොමද? කොහොමද ඔබට කවිය දැනෙන්නේ? කවිය කියන දේ විශ්වනාථ හඳුන්වනවා රසයාත්මය කොටගත් වාක්‍ය කවියයි කියලා. මං හිතන්නේ එහෙම විශ්වනාථ කියනවා. ඒ කියන්නේ රසය, අපිට රසය දැනෙනවා නම් ඒක වාක්‍යයක්. ඔය කාව්‍ය කරන විවිධ රීතීන්, නීතීන්, සම්ප්‍රදායන් එහෙම විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒ දේවල් ලොකුට අධ්‍යයනය කිරීමක් නැහැ මගේ. මං අර කලින් කිව්වා වගේ සිංහල අධ්‍යයනය අඩු නිසා. සහ එතකොට කවිය කියන දේ දැනෙන්නේ මට හිතනවා අපි නිතරම භාවිතා කරන වචන, නිතරම පාවිච්චි කරන වචන නිතර පාවිච්චි නොකරන විදිහට එකතු කළාම එතන කවියක් හැදෙනවා කියන එක මට හිතනවා. එහෙමයි කවිය හැදෙන්නේ. සහ ඕන කෙනෙකුගේ මං හිතන නිර්මාණයක් කවිය නිර්මාණය වෙන්නේ එහෙමයි. ගීතය කියන දේ බිහි වෙන්නේ එතනින් එහාට ස්ටෙප් එකක් ගියාම. ඒ කියන්නේ අපි මනුමිනිස්සු හැටියට අපිට කවියට වඩා ගීතය කියන දේ සමීපයි කියලා මං හිතනවා. අර ඉංග්‍රීසි කේමනක් තියෙනවා මේ when words fail music speaks කියලා. කියන්නේ වචන නිහඬ වෙන තැන, අසමත් වෙන තැන සංගීතය කතා කරයි කියලා. එතකොට ඒ වචන නිහඬ වෙන තැන සංගීතය කතා කරනවා නම් වචනවලට සංගීතය එකතු වුණාම එතන වෙන ගීතය හැදෙන්නේ. එතකොට ඒක මිනිස්සුන්ට සමීපයි කියලා මට හිතනවා. සහ මම අර නැවත නැවත කියන්නේ වගේ මගේ විෂය මනෝවිද්‍යාවනේ. එතකොට මිනිස්සුන්ට දැනෙන තැන්, මිනිස්සුන්ට කතා කරන තැන්, මිනිස්සුන්ට දැනෙන තැන් කියන දේ ලිවීමේදී ඒක මිනිස්සුන්ට දැනෙනවායි කියන්නේ ෆීල් වෙන වැඩිපුර පෞද්ගලිකව කියලා මං හිතනවා. කවිය කියන්නේ අර අපි නිතර භාවිතා කරන වචන නිතර භාවිතා නොකරන විදිහට එකතු කළාම එතන කවිය නිර්මාණය වෙනවා. දැන් ගොඩක් කලාවට දැන් ඔබ කිව්ව ඔබ වෘත්තිය වශයෙන් මනෝවිද්‍යාව. එතකොට මේ මනෝවිද්‍යාවයි කවිය කියන්නේ විෂයන් දෙකක්, පරාස දෙකක්. කොහොමද මේ දෙක එකට සංකලනය කරගත්තේ? මගේ පෞද්ගලික අත්දැකීම මේක. මගේ පෞද්ගලික අත්දැකීම. අපි මනෝපදේශන කටයුතු වලදී අපිට හම්බෙන මිනිස්සුන්ගේ ප්‍රශ්න විවිධාකාරයිනේ. හිතාගන්න බැරි ප්‍රශ්න තියෙනවා. ඒ කියන්නේ සුයිසයිඩ් කරගන්න, සීදින අසා ගන්න යන තැන් වලින් බේර ගන්න මිනිස්සු වේවා, නැත්නම් හිතා ගන්න බැරි තරම් ප්‍රශ්න කන්දරාවක ඉන්නේ මිනිස්සු. එතකොට ඒ එක්කෙනෙකුට දරා ගන්න බැරි ප්‍රශ්න ටික මම සහ අපේ මනම උපදේශකවරු හැමදෙනාටම අපි තනියෙන් දරා ගන්න ඕනේනේ. සියදෙනෙක් අපිත් එක්ක කතා කරොත් මේ මිනිස්සුන්ගේ ජීවිත 100ක් අපි ගාව තියෙනවා. ඒව දරා ගන්න ඕනේ. එතකොට ඒ දරා ගැනීමදී මම හිතනවා එයාලට ක්‍රමයක් තියෙන්න ඕනේ මේ දේවල් දරා ගන්න.
අනිතන්ද කෙක්කන එක දවලට යොමු වෙනවා ඇති. මම ඔය ලියන දෙයට යොමු වෙනවා. එතකොට සහ මගේ නිර්මාණවල අර හිතල ලිවීම බොහෝ දුරට අඩුයි. ඒ කියන්නේ මට එහෙම දේවල් අඩුයි මගේ. මිනිස්සෙක් අවිල්ල ජීවිතය කිව්වහම මේ ජීවිතේ මන් දන්නවනේ. එතකොට එතන සම්පූර්ණ ඇත්ත ජීවිත කතාවක් තියෙන්නේ. බොහෝ දුරට ওই පොත්වල වේවා මං කියන්නේ සම්පූර්ණ කතාවම නෙමෙයි. කතා ඇතුළේ ඉන්න චරිත ඒ චරිත ඇත්ත ජීවිත කතා. එතකොට අපිට හම්බ වෙන දේවල් ඉතින් එහෙමයි. එතකොට මේ ඔබේ කාව්‍ය සංග්‍රහයක් තියෙනවා රූපාවතරණය. මේ රූපාවතරණය බලනකොටම තේරෙනවා මේ පිටකවරෙම වෙනස්, හරි වෙනස්. අර කතාවකුත් තියෙනවනේ පොතට කලින් පිටකවරේ බලන්නේ කියලා. ඉතින් එතකොට අපි කියමු කොහොමද මේ පිටකවරේ මේ විදිහට පිටකවරෙන් අපි කතා කරමු. අර මේ පිටකවරෙන් කතා මනින්න එපා කිව්වට සහ බලන්න එපා කිව්වට ප්‍රැක්ටිකලි අපි මුලින් කරන්නේ පිටකවරේ බලන එකනේ. පොතක් ගත්තාම පෞද්ගලිකව මාත් එහෙමයි. එතකොට මට වුණා කාව්‍ය කරනද කවි පොතේ දුමුණා වෙනවා සහ හැම පොතකදීම පිටකවරේ පොඩ්ඩක් සැලකිතු වෙනසක් කරන්න. එතකොට ඔය මුලින් පොත පිටකවරේ මුලින් මම හිතලා තිබුණේ නැහැ මොකද්ද කරන්න කියලා. ඔය කවි නිර්මාණ ටික දෙනවා කොළඹ විශ්වවිද්‍යාලයේ සහකාර කථිකාචාර්ය හිමි නමකට පෙරවදන සපයන්න. උන්වහන්සේ තමයි කියන්නේ ඒ පොත පුරාවටම තියෙන්නේ විවිධ කාර්යකනේ ප්‍රේමය විරහව ගැන විතරක් නෙමෙයි බෞද්ධ දර්ශනය ගැන සමාජය ගැන විවේචනත් එක්ක එහෙම යන ටිකක් තියෙනවා. එතකොට උන්වහන්සේත් කියනවා මේක මේ පිටකවරේදී පොඩි වෙනසක් කරන්න කියලා උන්වහන්සේත් කියනවා. ඔය පිටකවරේ ඇහැක නිරූපයක් තියෙනවා. ඒ පෞද්ගලිකව මගේ ඇහැ. ඒක මගේ යෝජනාවක් නෙමෙයි එහෙම දාමු කියන එක පිටකවරේ කරපු තන යෝජනාවක් ඒක. අර පොත තුල තියෙන මම සමාජයේ දකින්න හැටිනේ. එතකොට මගේ ඇහෙන් සමාජයේ දකින්න හැටි කියන නිරූපණය කරලා එයා මගේ ඇහැක ෆොටෝ එකක් අරගෙන ඒක හදලා පිටකවරේ හදලා තිබුණා. සහ නාගයා කියන එක යෝජනා වෙන්නේ සමාජයේ නයා කියන කෙනාට තියෙන විශේෂතනක්නේ. සහ පූජනීය වෙන තැන් තියෙනවා සහ විශේෂතනක්. අන්නේ හේතුව නිසා ඒ රූපය තදා ගන්නවා. ඔබේ නමත් එක්ක පිටකවරේ සම්බන්ධයක් තියෙනවා කියලා මට හිතෙනවා. ඔව් පණිදු කියන්නේ නෑ කියලා සිංහල දන්න කට්ටිය එහෙම දන්නවා. එතකොට එහෙම විශේෂ හේතුවක් නෑ. ඔව්. හරි. එතකොට දැන් අර මම මුලදි කිව්වා වගේම මේ පොතක අපි පොතක් ලියනකොට ගොඩක් වෙලාවට අපිට ලද අත්දැකීමක්, අනුන් ලද අත්දැකීමක් එහෙම දේවල් වලින් තමයි නිර්මාණයක් බොහෝ වෙලාවට නිර්මාණයකට වස්තු විෂය වෙන්නේ. මේ පොතේ වස්තු විෂය මොකද්ද? මේ කවි ලියන්න මොනවද හේතුව? මොනවද මේ කවි ඇතුලේ තියෙන්නේ? මම අර කලින් කිව්වා වගේ මේ මම කාව්‍ය කරන්නට යොමු වෙන්න හිටපු කෙනෙක් නෙමෙයි. නවකතා සහ පර්යේෂණ කෘති විරඩ ගොඩාක් කරලා තිනවා. ඒ පැත්තට මිසක කාව්‍ය කරන්නට යොමු වෙන්න හිටපු කෙනෙක් නෙමෙයි. අර ළඟදී ආපු එක් නිර්මාණයක් එක්ක ගීතයක් නිර්මාණ වෙලා ඒ ගීතේ නිර්මාණයත් එක්ක චුට්ටක් අර ෆෑන් බේස් එකක් හැදෙනවා ඉතින් කවි කියන දෙයට. එතකොට මට හිතෙනවා කවියත් ඉතින් අපි එකක් හරිම සහ මම පළමු සහ අවසාන කවි පොත වෙයි කියලා මම ඒක ලියන්නේ ආයි කවි ලියන්න ඕනේ නැහැ කියලා එහෙම තැනක ඉඳලා. එතකොටයි ඔය පොත ඇතුලේ බොහෝ දේවල් කතා කරන්නේ. ඒ කියන්නේ ප්‍රේමය, විරහව, සමාජ දර්ශනය, බෞද්ධ දර්ශනය සහ විවිධ මේ මානසික රෝග තත්ත්ව ගැන. විවිධ මානසික රෝග තත්ත්ව තියෙන පෙඩෝෆීලියා, ඒ කියන්නේ දරුවොත් එක්ක ලිංගිකව එකතු වෙන්න තියෙන කැමැත්ත, නෙක්‍රොෆීලියා, ඒ කියන්නේ ඩෙඩ් බොඩිස් මලමිනී සමග ලිංගිකව තියෙන කැමැත්ත, සමාජයේ ඉන්න බොහෝ දුරට පිනොත් දන්න තැන්වල ඉන්න අන්නේ දේවල් ගැන කවියෙන් කතා කරන්න මට ඕනි වෙනවා. පුළුවන් දේ කරන්න එපා ඉතින්. ඒ කියන්නේ ප්‍රේමය විරහව විතරක් නෙවෙයි මේ කවිය ඇතුලේ තියෙන්නේ. ප්‍රේම විරහව අඩුයි. නිර්මාණ 75ක් තියෙනවා. බොහෝ පොඩි ප්‍රමාණයක් ඒ දේවල් ගැන ඇත්තේ. අර සංකලනයක් තියෙනවා හැම දෙයකම. හරි. එතකොට අර කිව්වා ගීත රචනා කරලා කරනවා, හැම ගීත රචනයේ තිබිලා තියෙනවා කියලා. මේ කවි පොතේ පළවෙනි කවියම තියෙනවා මේ අපි හැමෝම දන්න සුනීර සුමංග කියන අපේ ඒ තරුණ ගායකයෙක් අපි හැමෝම කැමති. ඔහු තමයි ඔහුගේ කටහඬින් ගායනා කරන ඔබ ලියු ගීතයක් ඔබේ අතින් ගෙත්තම් වෙච්ච. අපි ඒක නිර්මාණය වුණේ කොහොමද ඒ පිළිබඳව කතා කරමු. ඒකේ තියෙනවා හරි ලස්සන කවි පේලි ටිකක්. දිනක අපටත් වැරදිලා ඇති, ඉතින් යලි හමු වෙන්නේ නෑ. නුඹම ඇවිදින් නුඹම හැරගිය මාව මතකද දන්නේ නෑ. ඉතින් මේ කවිය මේ ගීතය නිර්මාණය වෙන මොකක්ද හේතුව? ඕකත් ටිකක් දුර ප්‍රදේශයක අම්මා කෙනෙක් මට කතා කරනවා. එයාගේ දරුවා සුයිසයිඩ් කරගන්න සිවිසා ගන්න ලියුමක් ලියලා තියලා පර්ස් එකේ තියලා එයාගේ වොලට් එකේ තිබිලා. මේකත් ඔබේ අත්දැකීමක්? ඔව්, මගේ නෙමෙයි දරුවගේ අත්දැකීමක්. එයා අම්මා මට කතා කරලා කියනවා එහෙම දෙයක්. ඊට පස්සේ එයා අපිවට යොමු වෙනවා. එයාව කවුන්සලින් කරලා මේ සුයිසයිඩ් කරගන්න හිටපු එක්කෙනෙක්. එයාව කවුන්සලින් කරලා පුළුවන් තරම් උඩට ගන්නවා. එතකොට ඒක විශේෂ ජීවිත කතාවක් මට කියන්න බැහැ නේ පෞද්ගලික ජීවිත කතාවක්. ඒක විශේෂ
අතිවිශේෂ දෙයක්. ඒක මට ෂොක් වෙනවා මං කතා කරද්දී ගැන. ඒ ගැන ලියවිච්ච කවි වගේ නිර්මාණය තමයි දිනක අපිටත් එක කියන්නේ මං හිතුවෙන එක ගීතයක් වෙයි කියලා. කුමාරික ගීතයක් වෙනවා. සහ විශේෂම දේ දරුවයි මත කතා කරපේ ළමයා දැන් විශ්වවිද්‍යාලයක 3 වෙනි වසරේ ඉගෙන ගනිමින් ඉන්නවා. ඔබේ උපදේශනය ලබා ගත්ත. සහ මං සහ තව කිහිප දෙනෙක් හිටිය උපදේශකවරු අපි කිහිප දෙනාගෙම උපදේශන ලබා ගත්තහු. ඔබේ අනිත් නිර්මාණ ගැන කතා කරමුකෝ. නවල්ස්, විරාගීත, සෛරි. අර සෛරි එක ගැන සහ විරාගීතයක් ගැන කතා කරනවා නම් විරාගීත තමයි මුලින් ලියවෙන කෘතිය. විරාගීතකේ තිබුණේ අපිට චෝදනා කරනවා මිනිස් ජීවිතේ. අපි හරි වේවා වැරදි වේවා චෝදනා කියන දේ අපිට හුරු වෙනවා සහ අපි ඒවට හුරු වෙන්න වෙනවා. අපි නිවැරදි වෙන්නේ සමහර විට අපිට චෝදනා කරන එක අඩු වෙන්නේ නැහැනේ. ඒ වෙලාවට අපිට කරන්න දෙයක් නැහැ. පළවෙනි වාර අපිට පහදන්න පුළුවන් මන් නිවැරදියි කියලා. දෙවෙනි පාරත් පුළුවන්, තුන්වෙනි පාරත් පුළුවන්. ඉන් එහාටත් මම පැහැදිලි කරන්න ඕන නම් මං නිවැරදියි කියලා එතන තේරුමක් නැහැනේ. එතන තියෙන්නේ අර අහගෙන ඉන්න කෙනා එක්ක තේරුම් ගන්න කැමති නැහැ. නැත්තම් එයාට තේරුම් ගන්න තරම් බුද්ධි මට්ටමක් නැහැ. ওই දෙකෙන් එකක් නේ. අවසනාවට අපිට ওই හේතු දෙකම විසඳන්න බෑ. එතකොට අපිට එන චෝදනා වලට අපිට කාලයටත් ඉඩ දීලා අපිට බලන් ඉන්න වෙනවා. අන්න ඔන්න ඔය කියන කාරණාව ගැන විරාගීතයකදී කතා කරනවා. ඒකට සමාන කිහිපයක් ලැබෙනවා. සෛරි ගැන විරාගීතයකදී කතා කරන්නේ. සෛරියක් ගැන කතා කරද්දී සෛරියකේ අර මම නිතරම කියන දෙයක් අර බිඳ වැටීම් කියන දේ ජීවිතේට නැති කෙනෙක් නැහැනේ. මහා කෝටිපතියෝ, බිලියනපතියෝ, ව්‍යාපාරිකයෝ වේවා, මහා උගුතුන් වේවා ජීවිතේ බිඳ වැටීම් කියන දෙයට මූණ දෙනවා. බිඳ වැටීම් නැති වෙච්ච කෙනෙක් නැහැ. එතකොට ඔය බිඳ වැටීම් කියන දේ තුලින් ජීවිතය ජය ගන්න පුළුවන් අපිට. අර හැම හමුවීමක්ම එක්ක මතකයක් ඉතුරු කරනවා, එහෙම නැත්නම් පාඩමක් කියලා දෙනවා කියනවානේ. අන්න ඒ දේ වගේ එහෙම ජීවිත කතාව ගැන සෛරිය තුලින් කතා කරනවා. ওই හැම එකකම මම කියන්නේ සම්පූර්ණ කතාවම ඇත්ත කතාවක් කියලා. ඉන්න සෑම චරිතයක්ම ඇත්ත චරිත කතා නම් විතරක් වෙනස් වුණා. හොඳයි. ඉතින් එතකොට දැන් මේ කෘතීන් ඇත්තටම මේ කියන්නේ තරුණ පරපුරේ ලේඛකයෙක් විදිහට එකින් එක වෙනස්. මට එහෙම තමයි හිතුනේ හැම එකක්ම එකින් එක වෙනස්. එතකොට මේ වෙනස තුලින් පාඨකයන්ට මොකද්ද දෙන්න උත්සාහ කරන්නේ? වෙනස කියන දේදී මං පෞද්ගලිකව කැමති නැහැ අර හැමෝටම වඩා මගේ පොත හොඳයි කියන්න. එහෙම කියන්නේ නැහැ. මම ඊට වඩා ඉතා හොඳ පොත් ඇති. වෙනසක් විදිහට මං දකින්නේ මං පෞද්ගලිකව කියවනවා නම් මං කැමති හරි සරල පොත් කියවන්න. මොකද ප්‍රශ්නක ඉඳලා හරි අර අපේ සිටුේෂන්ස් එක්ක අපි සින්දුවක් අහන්නේ, පොතක් කියවන්නේ, ඔලුව රිලැක්ස් කරගන්නනේ. ඒතකොට ඒක ඇතුළේ තියෙනවා නම් මහා කෝටි ගණන් ප්‍රශ්න තේරුමක් නෑ. දැන් ගොඩක් නිර්මාණ එහෙම තමයි තියෙන්නේ. අපිට අඬන්න හිතන ඒවා බලාගෙන. එතකොට මං චෝදනා කරන්නේ නැහැ. පෞද්ගලිකව මම කැමති නැහැ ඒකට. පොතක් ගත්තත් මහා ලොකු වක්ත භාෂාවකින් ලිව්වහම අර විතකන ගමීන මනුස්සයට තේරෙන්නේ නැහැ නේද? එයා වෙනම සිංහල පන්ති යන්න ඕනි. ඒකේ භාෂාව ඉගෙන ගන්න. මම චෝදනා කරනවා නෙමෙයි, මගේ පෞද්ගලික දැකුම මම කියන්නේ. එතකොට මම try කරනවා කතා කරන භාෂාවෙන් ලියන්න. එතකොට නොතේරෙන කෙනෙක් නැහැනේ. අපි කතා කරන සාමාන්‍ය භාෂාවෙන් ලියන්න භාවිතා කරනවා. ඒ වෙනුවෙන් මට චෝදනා පුතනුත් තියෙනවා. එහෙම භාෂාවකට සම්මාන ලැබෙන්නේ බෑ නේද කියලා. අර මගේ විෂයත් එක්ක මම හැම වෙලෙම කියන්නේ මනෝවිද්‍යාව විෂයත් එක්ක මනසට රිලැක්ස් වෙන්න ඕනේ, සරල වෙන්න ඕනේ, දැනෙන්න ඕනේ. ඒ දැනෙන්නේ මම හිතනවා මහා විදග්ධ භාෂාවකට වඩා සරල භාෂාවෙදි කියලා. ඉතින් මේ රටේ ඕනතරම් හොඳ විදග්ධ ලේඛකයෝ ඉන්නවනේ. ඒ අය ඉතින් කවි පොත් ලියවෙනවා. ඉතින් ඒ අයට ඒ පොත් තියලා පොත් කියවන්න නැති මිනිස්සු ඉන්නවනේ. ඒ අයට ලියන්න උත්සාහ කරනවා සහ එහෙම කියවුවා ඉන්නවා. එතකොට දැන් මං හිතන්නේ ප්‍රේක්ෂකයන්ගේ ආදරයට දිනු මේ නිර්මාණ තමයි ඔබගේ තියෙන්නේ ගොඩක් වෙලාවට. මට දැනගන්න මං කැමති මොන වගේ ප්‍රේක්ෂක ප්‍රතිචාරද ඔබගේ නිර්මාණ වලට ප්‍රේක්ෂකයන් තියෙන්නේ? මොන විදිහටද ඒගොල්ලෝ මේ දේවල් වැළඳගෙන තියෙන්නේ? වැළඳ ගැනීම කියන්නේ අර මම දැන් කිව්වා වගේ බොහෝ දුරට අර මේ දීර්ඝ පොත් කියවන අයට වඩා කවදාවත් පොත් නොකියවන මිනිස්සු මගේ Facebook මගේ ඒ මූණ පොත ඒ පැත්තෙත් ඉන්නේ එහෙම පිරිසක්. එතකොට ඒ අය මට කතා කරපු අවස්ථා තියෙනවා මේ කියවපු එකම පොත වගේ. එහෙම මම අර නිහතමානී සතරකින් ඒ කියන්නේ මම ওই හැම පොතකම කතුවදන යටින් දාන ෆෝන් නම්බර් එක මගේ. ඒක මම උපදේශන කටයුතු පාවිච්චි කරන නම්බර් එක මම. එතෙන්දී මම try කරන්නේ කතා කරනවා නම් කතා කරන්න පුළුවන් කියන දේදී. දැන් තාක්ෂණික කොහොමද දිනුනේ? විශේෂයෙන් පොත් ප්‍රසිද්ධ වෙන්නේ ජනප්‍රිය වෙන්නේ තරුණ පරපුර අතර ඒවා. ඒතර කතා කරපු ඉන්නවා මෙම් අපේ පාඨකයෝ. ඒ බොහෝ දිනාගේ අදහස් දකිද්දී අර දීර්ඝව කියවපු අයට වඩා කියවන්නෙම නැති මිනිස්සු
එක පොතක් කියවපු එකම පොත සෛරීයක වෙනවනම් විරාගීතක වෙනවනම් අන්න එහෙම වෙනවනම් මං හිතන මං පාස් කියලා මගේ අරමුණ සමත් කියලා මම ඒ සතුට විඳින්න ඉන්නවා. එතකොට දැන් මේ නිර්මාණයකරණයත් එක්ක මං හිතන්නේ අභියෝගවලට මුහුණ දෙන්න සිද්ධ වෙන්න ඇති. මොන වගේ අභියෝගවලටද මුහුණ දෙන්න සිද්ධ වුනේ? අභියෝග කියන්නේ මං කැමති නැහැ මගේ ශේෂ්ත්‍රයට මෙහෙම අපිට චෝදනා කරන්න බැහැනේ මං ඉන්න ශේෂ්ත්‍රය ඇතුළෙම සහ කොහි ශේෂ්ත්‍රයත් එහෙම වෙන්නේ නැති. මං කියන්නේ මං මේ මගේ කකුලෙන් අදින හැමෝම උත්සාහ කරා මට ඊර්ෂ්‍යා කරා මං එහෙම බොරු කියන්නේ නැහැ එහෙම තේරුමක් නැහැනේ. හැබැයි ප්‍රශ්න නැත්තෙම නැහැ අභියෝග නැත්තෙම නැහැනේ. විශේෂයෙන් මේ ක්‍රයිසිස් එක ලංකාවේ ආර්ථික ප්‍රශ්නයත් එක්ක අපි පොතක් කරන්න දරන වියදම සහ මිනිස්සුන්ට පොතක් මිලදී ගන්න ඕනේ පොතක් ප්‍රයිස් කරන්න පුළුවන් අපිට ඕන ප්‍රමාණයකට බට් මිනිස්සු මිලදී ගන්න ඕනේ ඒක අපි පැත්තෙන් හිතන්න ඕනේ. සහ තාක්ෂණයත් එක්ක දැන් පොත්වල PDF යනවා පොත් මහා ප්‍රමාණයක් කරලා ඉවරුනහම ඒක PDF එකක් යනවා. ඔය වගේ දේවල් සහ ප්‍රකාශන ආයතනවලදී ප්‍රශ්න එනවා. මට පෞද්ගලිකව ප්‍රශ්න ඇවිල්ලා නැහැ. මගේ ගත්ත පොත් සහ ඒ දේවල් එක්ක ලැබුණු සම්මානත් එක්ක ගත්තා. බට් මම දන්නවා ලේඛන ශාස්ත්‍රයේදී මේ ප්‍රශ්නවලට මුහුණ දෙන මහා පිරිසක් ඉන්නවා. ඉතින් ප්‍රශ්න වලින් තමයි අපි යන්න ඕනේ නේද? ඒ නිසා එහෙම ප්‍රශ්නවලට මුහුණ දෙන එකට සුබපතනවා. හරි. එතකොට අපි දැන් අවසාන විනාඩි කීපයකට තමයි ඇවිල්ලා ඉන්නේ. අපි අවසානයේදී කියමු ගොඩක් වෙලාවට මේ තාරුණ්‍ය මේ නිර්මාණකරණයට එළඹෙනව අඩුයි කියලා කිව්වනේ. ඉතින් ඒ වගේ තාරුණ්‍යට මොනවද ඔබට දෙන්න තියෙන්නේ? කියන්න තියෙන්නේ මොනවද මේ ශාස්ත්‍රයේදී කොහොමද නිර්මාණකරණයේදී ලේඛකයෙක් විදිහට මොන වගේ උපදෙස්ද දෙන්න තියෙන්නේ? ලේඛන ශාස්ත්‍රයේදී අර මේ අභිෂේක විමලවීර කියන කිවිඳි එක තැනකද කියනවා තනිය හුරුමට මගේ ලෝකේ තනිය තනි නොකරන්න තිබුණා එදා ඔය ඇස් දිහා නොබලම බිම් බලාගෙන යන්න තිබුණා කියලා. ඒ ඒ ජීවිත කතාවක්නේ. එතකොට ඔන්න ඔය වගේ ජීවිත කතා අපි හැමෝටම තියෙනවා. අපි ජීවිතේ හැම ජීවිත කතාවක් තියෙනවා. එතකොට ඒක නිර්මාණයකින් ආයෙ සමාජයට දෙන්න හැමෝටම බැහැනේ. මං කියන්නේ නැහැ එහෙම නිර්මාණය කරන කය තමයි හොඳම උසස් අය කියලා. හැබැයි හැමෝටම බැහැ නේද? ඉතින් යම් තමන්ට එහෙම යම් හැකියාවක් තියෙනවා නම් ඒ දේවල් අතර කරලා සහ සැඟවිලා යන්න දෙන්න හොඳ නැහැ. ඒ දේවල් අපුටට ගන්න උත්සාහ කරමු. ඒ අයට කියන්න තියෙන්නේ ට්‍රයි කරන්න අපි සමාජයට යම් දෙයක් කරමු අපි. ඉතින් ඒ උපදේශත් එක්ක අද දවසේ අපිත් එක්ක කමේ කතා බහට සම්බන්ධ වුණේ ලේඛක පසිඳු විදානේ. ඉතින් ඔහුට අපේ ආදරණීය ජීවිතය තුළින් සමුදෙන ගමන් ඔහුගේ නිර්මාණයක් තියෙනවා අපි ඒක අහලා යමු. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.